Isuru Udana පසුගිය සංචාරක ඉන්දිය තරඟාවලියට පසුව ජාත්‍යන්තර ක්‍රිකට් පිටියට සමු දෙමින් ලීග් ක්‍රිකට් තරඟාවලිය සඳහා වැඩි අවධානයක් ලබා දී තිබෙනවා. පසුගිය දානිමා වූ කැරිබියන් ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරඟාවලියේදී Isuru Udana ට්‍රිබැංගෝ නයිට් රයිඩර්ස් කණ්ඩායම නියෝජනය කළ අතර එම තරඟාවලියේදී පන්දුවෙන් මෙන්ම පිත්තෙන්ද දස්කම් දැක්වීමට සමත් වුණා. ඔහු එම තරඟාවලියේදී තරඟ 7ක් ක්‍රීඩා කරමින් කඩලු 11ක් දබා ගැනීමට සමත් වූ අතර පන්දු යැවීමේදී ඔහු සිය හොඳම දස්කම් ප්‍රදර්ශනය කරමින් ලකුණු 21කට කඩලු 5ක් දබා ගැනීමට සමත් වුණා. මේ අතර නොවැම්බර් 19 වෙනිදා සිට දෙසැම්බර් 4 වෙනිදා දක්වා මේ වසරේ T10 ක්‍රිකට් තරඟාවලියේ 5 වෙනි අදියර එක්සත් අරාබි එමිරාජ්‍යයේදී පැවැත්වීමට නියමිතව තිබෙනවා. එම තරඟාවලිය සඳහා පන්දු යවන්නෙකු වශයෙන් යොදා ගැනීමේ අරමුණින් ශ්‍රී ලංකා හිටපු තුන්නිරියාව ක්‍රීඩක Isuru Udana Bangla Tigers කණ්ඩායම තුල රඳවා ගැනීම සඳහා එහි කළමනාකාරීත්වය තීරණය කර තිබෙන බව වාර්තා වෙනවා. 2021-22 අබු ඩාබි T10 ක්‍රිකට් තරඟාවලිය සඳහා තරඟ වදිනු ලබන කණ්ඩායම් 8 අතරින් Bangla Tigers මෙවර තරඟභාරයේ නියෝජනය කරනු ලබන ක්‍රීඩකයන් කීප දෙනෙක්ම මේ වෙන විට නිල වශයෙන් ප්‍රකාශයට පත් කර තිබෙනවා. Faf du Plessis ඔවුන්ගේ කණ්ඩායමේ ප්‍රධාන ක්‍රීඩකයා වන අතර ඔහු Bangla Tigers කණ්ඩායමේ නායකත්වය දැරීමටද නියමිතව තිබෙනවා. ඊට අමතරව ජොන්සන් චාල්ස්, ඇන්ඩ්‍රේ ෆ්ලෙචර්, චිරාග් සූරි සහ කයිස් අහමඩ් යන ක්‍රීඩකයින් Bangla Tigers නියෝජනය කරනු ලබන ක්‍රීඩකයින් ලෙස දැනට තෝරාගෙන තිබෙන අතර ස්ටුවර්ට් ලෝ මෙවර Bangla Tigers කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු ලෙස කටයුතු කිරීමට නියමිතයි. අබු ඩාබි T10 තරඟාවලියේ අවසන් අදියරේදී තිරණ කණ්ඩම්බිගේ පුහුණුකාරීත්වයේ තරඟ කළ Bangla Tigers කණ්ඩායම දිනාගත හැකිවේ 5 වෙනි ස්ථානය වන අතර මතීෂ් පතිරණද එම කණ්ඩායම නියෝජනය කරනු ලැබුවා. හෙටත් මේ වගේම වීඩියෝවක් අරන් එන තෙක් channel එක subscribe කරලා තියාගන්න. වීඩියෝ ගැන අදහස් ඔයාලා comment section එකේ add කරන්න අමතක කරන්නත් එපා.